පීට නමයයි දෙක දෙපාර්තමේන්තු 82යි දැනගත පැහැදිලි කළා. තුන ඇමනුම් අංක එකෙහි තීරු අංක 4 යටතේ දක්වා ඇත. හතර ඔව් පහ ඇමනුම එකෙහි තීරු අංක 5 යටතේ දක්වා ඇත. ආ පන්නුණගි. කෘෂිකර්මය හිටි සිටිය යුතු 130යි. පුරපාඩු 25යි. සමසෞඛ්‍ය සිටිය යුතු 68යි. පුරපාඩු 16යි. ශාස්ත්‍ර සිටිය යුතු 206යි. පුරපාඩු 35යි. දන්ත වෛද්‍ය සිටින ගාන 69යි. පුරපාඩු 18යි. ඉංජිනේරු සිටිය යුතු 156යි. පුරපාඩු 40යි. කළමනාකරණ සිටිය යුතු 59යි. පුරපාඩු 26යි. වෛද්‍ය සිටිය යුතු 149යි. පුරපාඩු 38යි. විද්‍යා සිටිය යුතු 146යි. පුරපාඩු 48යි. පශු වෛද්‍ය හා සත්ව විද්‍යා සිටිය යුතු 51යි. පුරපාඩු 11යි. ගරු කථානායකතුමනි, මා මේ ප්‍රශ්නය නැවත නැවත ගෙනෙන්නේ රටේ සහ ජාතිය අවධානය යොමු කරන්න. දැන් මේක අනුව බැලුවමත් අමතුමාට පේනවා සුවිශාල පුරපාඩු සංඛ්‍යාවක් තිබෙනවා. මට ඔබතුමාගෙන් දැනගන්න පුළුවන්ද රජය පිළිගන්න ආකාරයට විශ්වවිද්‍යාලවල තිබිය යුතු ගුරු ශිෂ්‍ය අනුපාතය කොපමණද කියලා? එක් එක් අධ්‍යයන අංශ වෙනුවෙන් පිළිගත් නිර්ණායකයන් ඉදිරිපත් කරමි. ඒ අනුව මානව ශාස්ත්‍ර 15කට එක ආචාර්යවරයෙකි. කලා හා සමාජ විද්‍යාව සිසුන් 18කට එක ආචාර්යවරයෙකි. නීතිය සිසුන් 18කට එක ආචාර්යවරයෙකි. අධ්‍යාපනය 18කට එකයි. ජීවවිද්‍යාව 10කට එකයි. භෞතික විද්‍යාව 10කට එකයි. කෘෂිකර්මය 10කට එකයි. ඉංජිනේරු විද්‍යාව 10කට එකයි. වාස්තු විද්‍යාව 10කට එකයි. වෛද්‍ය විද්‍යාව 7කට එකයි. දන්ත ශල්‍ය විද්‍යාව 7කට එකයි. පශු වෛද්‍ය විද්‍යාව සිසු 7කට එකයි. එතකොට ගරු කථානායකතුමනි, ඔබතුමාට පේනවා මේ මා මේ ප්‍රශ්නේ ඇහුවම ඇමතුමාර විසිටින් ලෙක්චරර්ස්ලාගේ උත්තර දිගට දෙන නිසා ඔබතුමාට පේනවා මේ සියලුම ආයතන වලින් ගත්තම වෛද්‍ය විද්‍යාවට ශිෂ්‍යයන් 7කට එක ගුරුවරයෙක් සිටිය යුතු. එතකොට ඒක අද ලංකාවේ කිසිදු වෛද්‍ය විද්‍යාලයක නැහැ. මා මේ සමග ගරු කථානායකතුමනි, ඔබතුමාගේ අවසරය ඇතුව ජොයින්ට් ස්ටේට්මන්ට් ඔන් මෙඩිකල් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් ඔෆර්ඩ් බයි සයිටම් කියලා ලංකාවේ වෛද්‍ය පීඨ පීඨාධිපතිවරුන් 8 දෙනෙක්, ප්‍රොෆෙසර් ජෙනිෆර් පෙරේරා ඩීන් ෆැකල්ටි ඔෆ් මෙඩිසින් කොලම්බෝ, ප්‍රොෆෙසර් වජිරවීර සිංහ පේරදෙනිය, ප්‍රොෆෙසර් සරත් ලේකම් වසම්, ප්‍රොෆෙසර් රවිරාජ්, ප්‍රොෆෙසර් නිලාන්ති දිසිල්වා, ප්‍රොෆෙසර් සුරංගී අසවර්ධන, ඩොක්ටර් අරුප් ප්‍රසාද් ප්‍රකාශම්, ප්‍රොෆෙසර් සිසර් සිරිබද්ද. මේ පීඨාධිපතිවරු 8 දෙනෙක් පොදුවේ වෛද්‍ය අධ්‍යාපනය පිළිබඳවත් සයිතම් ආයතනයේ වෛද්‍ය ශිෂ්‍යන් ලියාපදිංචි කළ කරගෙන යන කටයුතු නතර කිරීම පිළිබඳව ඉදිරිපත් කළ වාර්තාව මා හැන්සාඩ් ගත කරමින් ඔබතුමාගෙන් ඉල්ලා සිටිනවා. නැවත නැවතත් ඔබතුමා මුරණ්ඩු ආකාරයට, මම ඒ වචනය කියන්නේ ඔබතුමාට අගෞරව කිරීම සඳහා නෙමෙයි, ඔබතුමා මුරණ්ඩු ආකාරයට රජයේ සරසවි පිළිබඳව රජයේ වෛද්‍ය විද්‍යාලවල පුරප්පාඩු කරන නොසලකා මේ පෞද්ගලික අසාර්ථක අනීතික සුදුසුකම් වලින් තොර මේ වෛද්‍ය පීඨය පවත්වාගෙන යාම වෙනුවෙන් රජයක් වශයෙන් මෙතරම් කටයුතු කරන්න හේතුව කුමක්ද? කතාරයක් ඇතුළේ මෙතුමා හැමදාම නැතියෙක් ගැන කතා කරනවා, තීනෙක් ගැන කතා කරන්නේ නැහැ. දැන් මෙතන සිටිය යුතු කථිකාචාර්යවරු ගාලා 1034ක් ඉන්නවා. දැර 1034 ලෙක්චරි 257ක් අඩුයි. ඇත්ත වශයෙන්ම මේක අපේ වැරද්ද නෙවෙයි. මම ඔබතුමාට කියවන්නම් මේ කථිකාචාර්යවරු අඩු වෙන්න හේතුව. ගරු කතාරයකතුමනි, වාර්ෂික විශ්‍රාම යන ඉල්ලා අසුර හා සේවය අතර යන ප්‍රමාණය ඉතා විශාල සංඛ්‍යාවක් කීම. ඇනුවල් රිටයර්මන්ට් සහ වෙරිහයි. සමහර අධ්‍යයන අංශයන්හි පුරප්පාඩු සඳහා ඇදුම්පත් කැද වුවද අවශ්‍යතාවයන් වලට ගැළපෙන
susukam dat katika acara itu nometi bima. Tuh ini kan bandwa agan lembut katika acara itu pasca tupat susukam lembaga ini bersenda. Videsha kata bima pasu. Adyena karena mana adu bima. Apa karena bandu mulut asangkar ya ti videsha adyena kata itu asangkar dia betul di event no pemini. Lalu dem don come back sir. Betulah saitan mereka naya gua, saitan mereka mereka samad ya naya, mungkin mang hamad ya makian negat tapi mama buran dulu naya, mama kian ini saitan mereka gian dulu yang pertama kat tiap ini mereka ruka tarang itu beri, anit teka mil miliar high sih ya kan loan nih kudu na garu itu pun jadi betulah inno saitan mereka pertama kan betulah ge handu kali miliar high sih ada na, Neville Fernando itu mereka apa nitiaru kulo karbu. Mungkin apa tuh bagian sahitan mereka wahana kira tuh. Milia, your game 600 million to Dr. Neville Fernando to start sahitan. What are you talking? It is not another matter. Mana tuh mereka tahu kan nih? Milia. Aro, Dinesh Guru aja nih matu mah point of order. Aman tuh mah kira nih itu pahedili kerja nih mah mama illan nih. Me, nah, shame is a different thing, but. But same shame is different to being criminal. If you don't have the approval of the SLMC to conduct certain exams as laid down by the SLMC, you can't say I go ahead by ignoring. That is where the issue is. The SLMC has said follow these regulations and nothing has been followed. Now you can't go ahead and produce a doctor. No, no, please. You must answer that question, because as a result, today, the Honorable Speaker, the students are being arrested. They are being remanded. Why unnecessary situation? As the minister, you must intervene. As the minister. All right, Honorable Minister. We are not arrested anybody. Yeah, ini lama ya tadang udah gak nentu, wahame ya ini das kiri me, awas ya biar gak nentu. Kian, atar, andai, garu, garu, atarang udah gak tekel apa kian nama kian. Ah, rimal biru yang semen cuma. Kom baru, garu rimal biru yang semen cuma. Nang kian. Garu kata anak itu meni, mama, diri sama tuh pak. Iya. Lahiru kiana, ada sisa bala ma, ungkaru, danginnya riman bandar. Hari, andai hari, oke, garu, Ajit Pera metuma. Kata naya ketua ini, rata niatnya kada kerahama, adikarana niyoga walata erahiva kata itu kerahama, o nama purwesi ek, te erahiva e niatnya kriyatma kabeno. Itu kuda mahestra aturaya ek niyoga adilati iddi. ඒ නියෝගය අධිකරණයට ගිහිලා වෙනස් කරගන්න නැතුව ඒට එරෙහිව අධිකරණයේ අභියෝගයට ලක් කරාම අධිකරණයේ අපහාසයට පත් කරාම ඒහා සම්බන්ධව නීතිය ක්‍රියාත්මක වෙනවා. දැන් මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ඉන්න කාලේ අතරංගුවට ගත්ත විතරක් නෙමෙයි ওই ළමයිව වෙඩි තියලා මැරුවා. පාරේ වෙඩි තියලා මැරුවා. ඉතින් ඒ තත්ත්වය අද නැහැ. අද රටේ නීතිය ක්‍රියාත්මක වෙනවා. අද දේශපාලනඥ මැදිහත් වෙන්නේ නැහැ. මම අහන්න එක ප්‍රශ්නයයි Bega bega aram bega riwe gian dua kali, ai billion hai siya kitu bana tundu bega badang anda. Hai, you 600 billion. Let garu kata ada kitu beri mei saman den tis beri da, mei masi tis beri da, tis beri da nadu tiin dua denewa, saitan bega na nadu tiin dua denewa, dan mei sabar sisi hadenewa, gila be adikan be batlan na. Api itu turun-turun lebih lagi lo. Okay, api yang bilang hari. We have received information that they are going to surround the courts on the 30th. Mei bagi, ada tempat yang dekat lo kerana ni. Lagi. Garu bandul lo guna aja macam apa? Ini dia rahsia dunia. Mei rata handu kerma vivasta be. Udgoshan ekaran reswen janata wadah dia na muli ke mini saitiya tamai me ulang ke ekaran de ajit perra kieno ehima karan de bagira me daruan tu udgoshan ekaran aitiya tino tamangi prasnin te ehima atalang gua dagan de bandi rayu dawin sega daru ehai auda gua dagan ian nepa ehai nevata wata wak auda gua dagan ian nepa
ප්‍රශ්නෙට කන් දෙන්න. නෑ අදහස් ප්‍රකාශ වුණා හොඳයි. දෙපැත්තේම අදහස් ප්‍රකාශ වුණා. අධිකරණ ඉදිරියේ ඊළඟ ප්‍රශ්නෙට යන්න. ඊළඟ ප්‍රශ්නෙට යන්න ඕ. ගරු කථානායකතුමනි දෙවෙනි ප්‍රශ්නේ. ඔව් අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බමණලේ කනුම්කරු ලහිරු වීරස් එක ශිෂ්‍යාව අතරන් හොර අරගෙන තිබෙන්නේ මේ සයිටම් එකට විරුද්ධව තිබෙන උද්ඝෝෂණ සම්බන්ධයෙන්ම තමයි. ඔබතුමා දන්නවා ඔබතුමා ඔව් ගෙදර ඉඳලා නිකන් ඔබ මේ බිස්නස් කරලා නෙමෙයි අනිත්‍ය වෙනුවේ සටන් කළා තමයි අතට ගොඩනන් තියෙන්නේ. ඒක ලහිරු ඒකට ලහිරුට මූර දෙන්න ශක්තිය තිබෙනවා. මම ඔබතුමාට කියන්නේ ලංකාවේ වෛද්‍ය සභාව සයිටම් එක එපා කියනවා. ලංකාවේ වෛද්‍ය පීඨ අටේම පීඨාධිපතිරු අට දෙනේ. මේ UMPC ලංකා JVP නෙමෙයි සර් මට allow me. ඒ මේ මේ අට දෙනාම විරුද්ධ වෙනවා සයිටම් එක කරන්න එපා අඩු ගන්න ශිෂ්‍ය බද වගේ මතට කරන්න කියලා නියෝග දෙන්න කියලා මේ මේ ලිවිල් ඉල්ලනවා. තුන්වෙනි එක ලංකාවේ වෛද්‍යවරු සියල්ලම වෛද්‍ය සංගම් දෙකම දන්ත වෛද්‍යවරු සංගමයේ GMO එක සියල්ල කියන මේක එපා කියලා. ඔබතුමාට මොකක් තියෙන අයිතිය? ඔබතුමාට රාමහින්ද රාජපක්ෂ මහත්මයා දුන්නේ වදන් තමුන්නාස තහනම් කළ තියෙන්නේ නා. එතුව දුන්න මිලියන 600 විතරක් කල්ලෙන්නේ අය. ළමයින්ගේ ප්‍රශ්නේ වෙන මම ඔබතුමාට හැමදාම කිව්වා. කඩේ වහලා ළමයි ගැන කතා කරමු. තමුන්නාසලා කඩෙත් අරගෙන ළමයි තුත් කරන්න ඕනේ. එසේ ගරු කථානායකතුමනි අපි කියන්නේ ඔබතුමාලත් ඉහෙන නඩුවක් ගැන කියනවා. ශිෂ්‍ය උසාවි වට කරන්න මොඩියෝ නෙමෙයි. නමුත් අපි පැහැදිලිව කියනවා නඩු තීන්දුව සයිටම් එක අනුමත කිරීම වුණොත් අපිට අවස්ථාවක් තියෙනවා අභියෝජනා කරන්න. දේශපාලන උද්ඝෝෂණය කරන්න මිනිසුන්ට අයිතියක් තිබෙනවා. ඒ නිසා කරු කතා ගරු ඇමෙත්තුමනි ඔබතුමා සයිටම් එකේ උසස් අධ්‍යාපන අමතින නැත්නම් පේරාදෙණිය කොළඹ විශ්වවිද්‍යාල උසස් අධ්‍යාපන අමතින. ගරු කතා නායකතුමනි මෙතුමා දන්නේ නැහැ දැන්ට මාස කීපයකදී අතීතයේදී ශිෂ්‍යය ඇවිල්ලා අධිකරණේ වැටළුවා. අධිකරණේ වැටළුවා. බෝඩ් උසගෙන. හරි මේ හදන්නේ අධිකරණයේ වෛද්‍ය රූපවා කිව්වා සයිටම් එකට විරුද්ධව තීන්දුවක් දුන්නොත් අපි වැඩ වර්ජනය කරනවා කියලා. ඒ අනිත් එක මම කියන්න කැමතියි එක්සත් ජාතික පක්ෂයේ ප්‍රතිපත්තිය පෞද්ගලික අධ්‍යාපනයේ අපි අතීත දෙනවා. ඒක තමයි අපේ ප්‍රතිපත්තිය. තමුන්නාසලේ ප්‍රතිපත්තිය වෙනස්. හොඳයි. කමිටි ආරක්ෂක. අපේ ප්‍රතිපත්තිය පෞද්ගලික සර් let me explain. අපේ ප්‍රතිපත්තිය පෞද්ගලික අධ්‍යාපනයේ අපි අතීත හිත දෙනවා. අපි එක නියමනයක් කරලා ක්වොලිටි ඇෂුරන්ස් එක තියලා අපි ඒක කරනවා. හොඳයි. හොඳයි අවසන් කරන්න. දැන් මේ ගැන කතා කරන්න ඇති වෙන්න. ඔව්. තත්පරය දෙන්න. එතුමනි පෞද්ගලික අධ්‍යාපනයේ සම්බන්ධ ප්‍රශ්නය වෙනම සාකච්ඡා කරමු. ඒක ප්‍රශ්නයක් නැහැ. පෞද්ගලික අධ්‍යාපනය පිළිබඳ වෙනම සාකච්ඡා කරමු. නමුත් සයිටම් කියන්නේ පෞද්ගලික අධ්‍යාපනයට මුවා වෙලා ආවිල තියෙන හොර ගුහාව. හොඳයි. ඒක කරන්න දෙන්න එපා. ඒක දෙකක්. ඒක දෙකක්. ඒක පටලන්න එපා. මේ දැන් no. So please wait. No please. Oh oh. You are making a speech but let me answer. හොඳයි ඔබතුමා කතා ගන්න. අමිතුමා කතා. ගරු කතා නැහැ කිතුමනි. මේ අද විපක්ෂයේ ඉදිරිපත් කරලා තියෙන කරුණු ඔක්කොම අධිකරණයේ ඉදිරිපත් උරා. ඉදිරිපත් උරා. ඉදිරිපත් උනා. ආයිත් ඉදිරිපත් කරන්න දෙන්නේ නැහැ. මම කියන්න කැමතියි කාලෝ ෆන්ස් එක පැතුවා. බාව මාස 6කට කලින් හම් වෙන්න ආවා. මේක ඇත්ත. එතුමා මට කිව්වා පෞද්ගලිකව මගේ අවසානයේ එන්න කලින් මේ ප්‍රශ්නේ අපි විසඳුමක් දෙන්න ඕනේ කියලා. එතුමා මට කිව්වා. අපි එතුමාට මේ එතුමාට ප්‍රණාමය පුද කරනවා. මේක අපි අවසන් කරමු. හොඳයි.